ආයුබෝවන් සුබ දවසක් කියලා පිළිගන්නවා ආදරණීය යාළු හැමෝම අදත් අපේ YouTube channel එකට. ඉතින් වෙනද වගේම ඔයගොල්ලෝ එකතු වෙන්නේ ටෙක්නෝ ටියුටි YouTube channel එකත් එක්ක. ඉතින් අද කතා කරන්න යන මාතෘකාවට කලින් Deriv ගැන පුංචි හැඳින්වීමක් කරන්න ඕනේ. මොකද ගොඩක් අය Deriv එක ගැන විවිධ කතා කියනවා. විවිධ සැක පළ කරනවා. ඉතින් Deriv කියන ට්‍රේඩින් බ්‍රෝකර් ගත්තම අවුරුදු 25ක් පරණ මං හිතන්නේ ලෝකේ පරණම බ්‍රෝකර්. බයිනරි ඔප්ෂන් කියලා මුලින් පටන් අරගෙන දැන් Deriv විදිහට නම වෙනස් කරගෙන යන ප්ලැට්ෆෝම් එකක් තමයි මේ Deriv ට්‍රේඩින් කියන්නේ. ඉතින් මේ Deriv එකේ වැඩ කරන අය විශාල ප්‍රමාණයක් මේ ලෝකේ ඉන්නවා. ලංකාව ඇතුළෙත් එහෙමයි. ඒ වගේම විවිධ කෝස් කරන අය, රොබට්ලා හදන අය, රොබට්ලා විකුණන අය, කෝස් විකුණන අය, YouTubersලා සෑහෙන පිරිසක් ඉන්නවා. ඉතින් මේ හැමෝම මේ Deriv එක තුලේ වැඩ කරන අය. ඒ වගේම ඒගොල්ලෝ දන්න දැනුම ඒගොල්ලොන්ගේ ඒ දේවල් අනිත් අයත් එක්ක ෂෙයා කරගන්න මිනිස්සු. ඉතින් මේ Deriv එකේ වැඩ කරද්දී අපි ගොඩක් ඉවසිල්ලෙන් බොහොම දැනුම ඇතුව වැඩ කරගෙන යන්න ඕන. මේක ට්‍රේඩින් කියන ෆීල්ඩ් එක. Deriv විතරක් නෙමෙයි. XM වෙන්න පුළුවන්, Binance වෙන්න පුළුවන්, වෙන මොන හරි බ්‍රෝකර් කෙනෙක් වෙන්න පුළුවන්. මොන දේ ගත්තත් මේ වැඩ කරගෙන යද්දී බොහොම ඉවසිල්ලෙන් දැනුවත්භාවයෙන් වැඩ කරන්න ඕනේ. අර මොකද මම මේක කියන්න ඇත්තටම හේතුනේ ගොඩක් අය ඉන්නවා මට පෞද්ගලිකව කතා කරන අය අයියේ මේ අපි අද හවස ඩොලර් 10ක් දාගත්තොත් අපිට මේකෙන් හම්බ කරන්න පුළුවන්ද? එහෙම එන්න එපා. එහෙම කරන්න බෑ. 10 නෙමෙයි. අයියේ හවස ඩොලර් 1000ක් දාගත්තොත් හෙට ඉඳලා හම්බ කරන්න පුළුවන්ද? ඒත් බෑ. එහෙම බෑ. මේක ඉගෙන ගන්න ඕන. මේකේ සෑහෙන දේවල් තියෙනවා ඔයාලට ඉගෙන ගන්න. දැන් අපි Binance කරනවා නම් මාකට් එක ඇනලයිස් කරලා ටෙක්නිකල් ඇනලයිසිස් ඔය වගේ දේවල් ඉගෙන ගන්න ඕනේ. ඒතර Deriv එක ගත්තම Deriv එකෙත් ඔය ටෙක්නිකල් පාර්ට් එක ඒ දේවල් ඉගෙන ගන්න අවශ්‍ය දේවල් තියෙනවා. දැන් මල්ටිප්ලයර් ගත්තොත් ඕන. rise and fall minute entry එකට යනවා නම් අපිට ඕන වෙනවා. වෙන ක්‍රිප්ටෝ හරි forex හරි පැත්තට යනවා නම් MT5 පැත්තට යනවා නම් අපිට ඒ පැත්තේ ඕන වෙනවා. ඔය ටෙක්නිකල් ඇනලයිසිස් කියන එක නැතුව අපිට මේක වැඩ කරනවා නම් වැඩ කරන්න තියෙන්නේ එක්කෝ ටික් ට්‍රේඩින් නැත්නම් Deriv robot. මිනි ට්‍රේඩින් කරනවා නම් ටෙක්නිකල් පැත්ත වැදගත්. විශේෂයෙන්ම ඉන්ඩිකේටර්ස් ඇඩ් කරලා ඒව රීඩ් කරන විදිහ එදින සිග්නල්ස් කොහොමද ගන්න කියන එක දැනගන්න එක වැදගත්. ඉතින් මම කියන්නේ මොන දේ කරත් Deriv වැඩ කරත් Binance XM මොන දේ වැඩ කරත් මොන බ්‍රෝකර්ගේ වැඩ කරත් ඔයාලා ඉගෙන ගන්න ඩීප්ලි මොකක්ද මේ chart එක. candle chart කියන්නේ මොනවද? කොහොමද candles හැදෙන්නේ? එතකොට candle වලින් signals ගන්න පුළුවන්. ඒතර ඒ දේවල් ඊට අමතරව ටෙක්නිකල් ඇනලිසිස් SMC ඊට පස්සේ ඉන්බැලන්ස් ඔය වගේ විවිධ දේවල් තියෙනවා. ඉතින් මම ඉස්සරහට බලාපොරොත්තු වෙනවා මේ සම්බන්ධ වීඩියෝස් අරගෙන එන්න. සමහර විට Deriv එකේ බැරි වුණත් ට්‍රේඩින් view එකේ හරි මම මේ දේවල් ඔයාලට අරගෙන එන්න බලාපොරොත්තු වෙන ඉන්නවා. මොකද සමහර දේවල් තියෙනවා. දැන් අපි volatility market වල වැඩ කරාට අපිට පුළුවන් Deriv එක ඇතුලේ වෙන currency pair එකක් දැන් මේ වගේ currency pair එකක් තෝරගෙන වැඩ කරන්න. ඉතින් අපිට මේකේ chart එක analyze කරන්නත් පුළුවන්, Deriv trading view analyze කරන්නත් පුළුවන්. හැබැයි Deriv trading view වලට වැඩිය ගොඩක් advanced තමයි ඔය අනිත් trading view එක. ඒ කියන්නේ ඔය Binance කරන අය පාවිච්චි කරන trading view chart එක. ඉතින් අපිට ඒකෙන් පුළුවන් මේ අදාළ currency pair එක select කරගෙන ඒකෙන් signal එක අරන් entry එකක් ගන්න. ඒකේ තියෙන ලොකු indicators තියෙනවා. ගොඩක් සංකීර්ණයි. ඉතින් ඉස්සරහට බලාපොරොත්තු වෙන ඔයාලට ඒ සම්බන්ධවත් අරන් එන්න ඒකෙන් සිග්නල්ස් අරන් මේක ට්‍රේඩ් කරන විදිහත් කියලා දෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් මතක් කරන්න ඕනේ channel එක subscribe කරලා bell icon එකත් ඕල් කරලා තියාගන්න. ඔයාලට වැදගත් වටින දේවල් අනිවාර්යයෙන්ම ඉස්සරහට දකින්න අහන්න ලැබෙයි මේ ටෙක්නෝ ටියුටි කියන channel එක හරහා. හරි. ඉතින් ඒ වගේම තමයි ට්‍රේඩින් කියන්නේ රිස්ක් එකක්. මම හැම වීඩියෝ එකකදීම කියලා ඇති සල්ලි නැති වෙන්න පුළුවන්. ඒ නිසා කවදාවත් ලෝන් අරගෙන බඩු උගස් තියලා එක එක දේවල් කළා මේවට සල්ලි යොදවන්න එපා. මොනවා හරි ආදායමක අතිරික්තයක් තියෙනම් මොනවා හරි ඉන්වෙස්ට් කරලා ඉන්කම් එකක් හොයන්න ඉන්නව නම් රිස්ක් එකකට දෙන්න පුළුවන් මුදල් නම් මේක ඉන්වෙස්ට් කරන්න. හැබැයි ඉන්වෙස්ට් කරන්න කලින් හොඳට පුරුදු වෙලා ඉවසීමෙන් වැඩ කරන්න පුරුදු වෙලා මේක ඇතුළට එන්න. හරි. ඉතින් අද කතා කරන්නේ ටික් ට්‍රේඩින් ස්ට්‍රැටජික් එකක්. මොකද ගොඩක් අය ඉල්ලනවා ටික් ට්‍රේඩින් ස්ට්‍රැටජික් දෙන්න කියලා. මිනි ට්‍රේඩින් ඉල්ලනවා වගේම ටික් වලටත් ලොකු ඉල්ලුමක් තියෙනවා. මොකද අපේ අය ගොඩක් කැමති චූටි කාලයකින්
පොඩි දෙයක් කරලා යම්කිසි මුදලක් ගන්න. හරි. ඉතින් මේ ස්ට්‍රැටජික් එක කරන විදිය මම ඔයාලට කියලා දෙන්නම්. මේක අමාරු නෑ. ඇත්තටම ගොඩක් ලේසි. නම්බර්ස් දෙකක එකතුවක් තමයි බලන්න තියෙන්නේ. මේක මම කාලයක් තිස්සේ පොඩ්ඩක් ෆලෝ කරා. ඩිමෝට් ප්‍රැක්ටිස් කරලා රියල් වලත් ඇප්ලයි කරා. ඉතින් සාර්ථක පැත්තක් තියෙනවා. අපි කොහොමත් ටික් ට්‍රේඩින් කරද්දී විශේෂයෙන්ම මනි මැනේජ්මන්ට් එක පාවිච්චි කරනවා. ඉතින් මැනේජ්මන්ට් එක පාවිච්චි කරලා මේක කරද්දී මේකේ අපිට ප්‍රොෆිට් එකක් ගන්න බැරි කමක් නැහැ. රයිට්. ඉතින් ඒ නිසා තමයි මම වීඩියෝ එකක් විදියට ඔයාලටත් මේක අරගෙන එන්න ප්ලෑන් කරේ. ඉතින් අපි බලමු මේක කොහොමද කරන්න කියලා. මේ ඔයාලත් මේක ඩිමෝ එකේ කරලා රියල් ඇප්ලයි කරන්න අනිවාර්යයෙන්ම සාර්ථක වෙන්න හැකියාව තියෙනවා. හරි. මුලින්ම මෙතන මාකට් එක වෙනස් කරගන්න volatility 25 index මේක අපි 1s මාකට් වලට යන්නේ නැහැ. volatility 25 index ඊට පස්සේ method එක rise fall ගත්තම ඔයාලා දන්නවා හොඳ payout එකක් තියෙනවා, risk එකත් අඩු, හොඳ return rate එකක් තියෙන method එක, trade type එක. ඉතින් මේකෙන් තමයි අපි main trade ගන්න plan කරන්නේ. duration එක මෙතන දාගන්න 5 විදියට. මේක minute කියන එක tick වලට දාගන්න. ඊට පස්සේ මම මෙතන 1 කියලා දානවා මේක payout එක ගන්න විදිය අලුත් අයට ඉන්නව නම් මේක බලා ගන්න අවශ්‍ය නිසා. ඉතින් 1 දැම්මට පස්සේ ඔයාලට පෙන්වනවා payout එක. මේ තියෙන 1.95 USD. මේක තමයි payout එක. මොන වෙලාවෙත් ඕනම entry එකක් ගනිද්දි stake එක කියන තැන 1 දැම්මට පස්සේ මෙතනින් ඔයාලට payout එක බලා ගන්න පුළුවන්. right. මම එනවා මගේ money management එකට. හරි. management එකට ආවට පස්සේ ඔයාලට මෙන්න මේ ආකාරයෙන් තමයි මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන මම ඩෙමෝ account එකේ ඉන්නේ. මම මෙතන risk capital එක මෙතන $50ද 100ද ඒක ගැටලුවක් නෑ. මම මේක 50ම තියන අරින්නම්. ඔයාලා මෙතන risk capital එක දාද්දී ඔයාලගේ සම්පූර්ණ capital එක දාන්න එපා. පොඩි මුදලක් දාන්න. $10ක් තියෙන කෙනෙක් නම් $5ක් දැම්මත් කමන්නේ. $50ක් 100ක් තියෙන කෙනෙක් $15ක් 20ක් දැම්මට කමන්නේ. 150කටත් වඩා අඩු මුදලක් risk capital එකට දාන්න. එතකොට ඔයාගේ account එක wash වෙන්නේ නැහැ. ඒක ආරක්ෂාකාරී. හරි. ඉතින් මෙතන මම මේ 50ම තියෙනවා. trades 10යි 10න් 5ක් win කරනවා කියලා තමයි මම plan කරන්නේ. payout එක මම දාගන්න මෙතන 1.95. හරි. 1.95 දැම්මට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මට profit එක ලැබෙනවා 152.87ක්. ඒ කියන්නේ capital එකකින් 152ක්. ඒ කියන්නේ මට මෙතන profit එක $26.43ක් ලැබෙනවා. එතන මෙතන initial capital එක කියන්නේ මේ risk capital එක මම දාන්නේ 50යි කියලා. එතන මේ 50ට 26.43 එකතු වුණාම මගේ මුදල වැඩි වෙනවා $76.43 දක්වා. මම හිතන්නේ මෙතනට එනකන් ඔයාලට පැහැදිලි ඇති. මම plan කරනවා trades 10ක් ගන්න. 10න් 5ක් win කරන්න plan කරනවා. හරි. එතකොට management එකේ තව දෙයක් ඔයාලට කියලා දෙන්න ඕන. දැන් මේ 10න් 5ක් win කරනවා කියලා plan කරගෙන යන ගමනේ මේ පළවෙනි 5 ඇතුළත අඩුම ගානේ entries 3ක් win කරන්න ඕනේ. මේක මගේ මතයක්. මේක පොදු මතයක් නෙවෙයි මගේ මතයක්. මේක ඔයගොල්ලෝ හරිනම් ගන්න වැරදි නම් අයින් කරන්න. entries 5න් පළවෙනි 5 ඇතුළත 3ක් win කරන්න ඕනේ. 10න් 5ක් win කරනවා කියලා plan කරලා යනවනම්. නිකන් හරි 5ක් trade කරද්දී දෙකක් හෝ එකක් නම් win කරේ මම මේ 5න් එහාට entries ගන්නෙ නෑ. ඒ තියෙන loss එකද profit එකද බාරගත්තා. එතනින් මම මේක නැවැත්තුවා. මොකද 5න් එකක් win කළා දෙකක් win කළා අපිට හිතන්න බෑ අවසාන 5 ඉතුරු 3 හෝ 4 win කරයි කියලා. ඒ නිසා පළවෙනි 5 ඇතුළත අනිවාර්යයෙන්ම 3ක් win කරන්න ඕනේ. එහෙම නැත්නම් මම කන්ටිනියු කරන්නේ නැහැ. මේක ඔයාලගේ කැමැත්ත. රයිට්. මේක මම දුන්නේ මගේ මතයක්, මගේ අදහසක් විතරයි. හරි. ඉතින් අපි බලමු මේ ස්ට්‍රැටජි එක කොහොමද කරන්න කියලා. පළවෙනි එන්ට්‍රි එක ගන්න තියෙන්නේ $9.37න්. $9.37න්. හරි. අපිට payout එක තුනේ $9.37. මම මෙතනින් දා ගන්නවා 9.37. මෙතන ඔල ඉක්වල් කියන තැන ටික් එකක් දාලා තියාගන්න. දැන් අපි බලමු කොහොමද මේ එන්ට්‍රි එක ගන්න කියලා. මේක හරිම ලේසි. මෙන්න මේ අවසාන ඉලක්කම් දෙක බලන් ඉන්න. මෙතන කොළ පාටින් 6 හෝ 7. කොළ පාටින් 6 හෝ 7 ආවොත් අපි price එකක් purchase කරනවා. මේ අවසාන ඉලක්කම 6 හෝ 7 ආවොත් price එකක් purchase කරනවා. ඒ වගේම market එකේ trend එක බලන්න එක දිගට මෙහෙම පල්ලෙහාට යන වෙලාවක සාමාන්‍යයෙන් නම්බර එක එන්නේ නැහැ. නම්බර එක එන්නේ අප් ට්‍රෙන්ඩ් එක ගියොත් විතරයි. ඒකත් පොඩ්ඩක් ඕගොල්ලෝ අවධානය යොමු කරන්න. හරි.
එන්ට්‍රි එක ගත්ත පොඩ්ඩක් පරක්කු වුණා. ටික් දෙකක් පැන්නා. ඒක ඔයාලට පේනවා ඇති. ඒක සාර්ථක වෙන්නේ නැහැ. මේක අනිවාර්යෙන් ලොස් වෙනවා. මේක ටික් දෙකක් පැනන ඔයාලට පේනවා. මම මේක මෙතනින් කැන්සල් කරලා මේක රීසෙට් කරගන්නම්. මේක හරියටම ඔයාලට කරලා පෙන්නන්න ඕන. බලන් ඉන්න 6 හෝ 7 කොළ පාටින් ආවම අපි රයිස් එකක් පර්චේස් කරනවා. රයිට් බලමු. අවස්ථාවක් නැහැ තවම. රයිට් 6 ආවා. මම එන්ට්‍රි එක ගත්තා. අපි බලමු. රයිට්. එක ටික් එකක් පැනලා පටන් ගත්තේ. ඔයාලා දකින්න ඇති. ඒක එච්චර ඉෆෙක්ට් වෙන එකක් නැහැ මේ ස්ට්‍රැටජි එකට. රයිට්. පළවෙනි එන්ට්‍රි එක වින් කරා. මම පළවෙනි එක මෙතන W විදිහට සටහන් කරගන්නම්. දෙවෙනි එක ගන්න තියෙන්නේ $8.712න් $8.712න් අපි බලමු අපේ දෙවෙනි අවස්ථාව 6 හෝ 7 කොළ පාටින් එන්න ඕන. රයිට්. අවස්ථාවක් නැහැ අපිට. ඉතින් ඕගොල්ලෝ මේවා අනිවාර්යෙන් ඩෙමෝ එකේ ප්‍රැක්ටිස් කරන්න. ඩෙමෝ එකේ ප්‍රැක්ටිස් කරලා රියල් ඇප්ලයි කරන්න. ඒ වගේම මනි මැනේජ්මන්ට් එක අනිවාර්යෙන් පාවිච්චි කරන්න ටික් ට්‍රේඩින් කරද්දී. රයිට්. ටික් ට්‍රේඩින් කරද්දී මනි මැනේජ්මන්ට් එක පාවිච්චි කරන්න. මොකද අපි මැනුවල් මාටින්ගේල් හදලා ඇඩ් කරනවට වැඩිය මනි මැනේජ්මන්ට් එක හරහා ඒ හදලා දෙන එක ගොඩක් සාර්ථකයි සහ වටිනවා. හරි. දෙක ලොස් වුණා. තුන්වෙනි එක ගන්න තියෙන $10.742න් $10.742න් අපි බලමු. දෙවෙනි අවස්ථාව 6 හෝ 7 අවසාන ඉලක්කම. බෑග්ග්‍රවුන්ඩ් එක කොළ පාට විය යුතුයි. අවස්ථාවක් නැහැ තවම. රතු පාටින් අපි ගන්නෙ නැහැ. කොළ පාටින් අපිට එන්න ඕන. 6 හෝ 7 බලමු. තාම අවස්ථාවක් නැහැ. ඉතින් සමහරව නම් ටික් ට්‍රේඩින් වලට වැඩි කැමැත්තක් නැහැ. හැබැයි තවත් ඒ වගේම පිරිසක් ඉන්නවා මේ ටික් ට්‍රේඩින් හොය කරන කට්ටිය. ටික් ට්‍රේඩින් වලට ගොඩක් කැමති අය. ඒ වගේම ටික් ට්‍රේඩින් වලින් ලොකුවට account up කරලා ලොකු ගණන් වලින් කරගෙන යන අයත් අපි අතරත් ඉන්නවා. අපේ ටීම් එකෙත් ඉන්නවා. මාත් එක්ක කතා බහ කරලත් තියෙනවා. හරි. තුන්වෙනි එන්ට්‍රි එක ගත්තේ. තුන්වෙනි එක වින් කරා. මම මෙතනින් W විදිහට සටහන් කරගන්නම්. හතර ගන්න තියෙන $8.771න්. $8.771න්. හරි. අපි බලමු. හතරවෙනි එන්ට්‍රි එක රයිට් 6න් ආවා එන්ට්‍රි එක ගත්තා මම. අපි බලමු. රයිට්. කොහොමද හතරවෙනි එන්ට්‍රි එකේ රිසල්ට් එක කියන එක. රයිට්. ඒක ලොස්. මම ඒක මෙතනින් L විදිහට සටහන් කරගන්නම්. අපිට තව 3යි වින් කරන්න ඕන. $11.792න් තමයි ගන්න තියෙන්නේ. 11.792න් ගන්න තියෙන්නේ. බලමු. පස්වෙනි එන්ට්‍රි එක කොහොමද අපි වින් කරනවද එහෙම නැත්නම් ලොස් වෙනවද කියන එක බලමු අපි අවස්ථාව ආවම. අවස්ථාවක් නැහැ තවම. මම ඔයාලට කිව්වා පළවෙනි පහ ඇතුළත අනිවාර්යෙන් 3ක් වින් කරන්න ඕනේ. එතනින් එහාට කන්ටිනියු කරන්න නම් නැත්නම් මම පෞද්ගලිකව එතනින් එහා කන්ටිනියු කරන්නේ නැහැ. මම ඒ සෙෂන් එක එතනින් අතාරිනවා කියලා. රයිට්. මම දැන් මේ ඩෙමෝ එකේ මේක කරගෙන යන්නේ. අපි මේක කරලාම බලමු. ඒක හරිද වැරදිද මොකද්ද කියලා. හරි. අවස්ථාවක් නැහැ. දැන් මේක පස්වෙනි එක ලොස් වුණොත් ඔයාලට බලන්න පුළුවන්. ඊටු ටික වින් කරනවද නැත්නම් ලොස් වෙනවද? මොකක්ද මම මේ කියපු දේ සත්‍යතාවය මොකක්ද කියන එක ඔයාලට තේරුම් ගන්න පුළුවන්. හරි. අපි බලමු තාම අවස්ථාවක් නැහැ. මේක කොළ පාටින් එන්න ඕනේ 6 හෝ 7. තාමත් අවස්ථාවක් නැහැ. අවස්ථාවක් නැහැ තවම. රයිට් මම එන්ට්‍රි එක ගත්තා. අපි බලමු. පස්වෙනි එන්ට්‍රි එක තමයි ගත්තේ. මේක අනිවාර්යෙන් වින් කරනවා. රයිට් පස්වෙනි එක වින් කරා. මම ඒක මෙතනින් W විදිහට සටහන් කරගන්නම්. ඔන්න මම කිව්වා වගේ 5න් 3ක් වින් කරලා තියෙනවා. එතකොට මෙන්න මේ වගේ ආවම තව දෙකයිනේ. එතකොට මේ පහ ඇතුළත ඒ දෙක වින් කරනවා කියලා හිතාගෙන කන්ටිනියු කරන්න පුළුවන්. රයිට්. $9.730න් තමයි ගන්න තියෙන්නේ. $9.730න් ගන්න තියෙන්නේ. අපි බලමු අපේ 6 වෙනි අවස්ථාව. තව අපිට වින් දෙකයි ඕන අපේ ටාගට් එක කම්ප්ලීට් කරගන්න. බලමු. අවස්ථාවක් නැහැ තවම. රයිට් 6 ආවා. මම එන්ට්‍රි එක ගත්තා. පොඩ්ඩක් අපි බලමු මේක කොහොමද වෙන්නේ කියලා. රයිට් ඒක මාකට් එක පල්ලෙහාටත් යනවා බලමු. රයිට් ඒක
වින් කරා. ඒකත් මම මෙතන W විදිහට සටහන් කරගන්නම්. තව එකයි අපිට වින් කරන්න ඕන. තව එකයි වින් කරන්න ඕන. ඉතින් ඔයාලට ඕන නම් මේ ගාණෙන් ගත්තත් $22ක ප්‍රොෆිට් එකක් මේ වෙනකොට ඇවිල්ලා. රයිට්. $4.753න් තමයි ගන්න තියෙන්නේ. $4.753න් ගන්න තියෙන එන්ට්‍රි එක අපි බලමු. මේක අපි වින් කරොත් අපේ ටාගට් එක ඇචීව් වෙනවා. රයිට්. අවස්ථාවක් නැහැ. මේක ඇත්තටම හරිනම් හරි ටික් එකේ තියෙන්න ඕන. දැන් මේ මං හිතන්නේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ස්ලෝ වැස්සත් එක්ක ඒ නිසා තමයි මේ ටික් එකක් පැනලා යන්නේ. හරි ටික් එකේ තියෙන්න ඕන අනිවාර්යයෙන්ම මේක වැඩ කරනවා. ඉතින් මේක ටික් එකක් පැන්නත් ඔයාලට පේනවා ඇති මේක ලොකු ගැටලුවක් නැහැ. අපිට විනින් ඇකියුරේට් එක හොඳ මට්ටමක තියෙනවා. මැනේජ්මන්ට් එක හරහා වැඩ කරනවා නම් අපිට මේකේ ලාභය සොයා ගන්න පුළුවන්. රයිට්. බලමු. අවස්ථාවක් නැහැ තවම. කොළපාට බෑග්ග්‍රවුන්ඩ් එකේ 6.7 මාකට් එක පල්ලෙහාට යන්නේ. රයිට්. ඔන්න නැවතත් තවමත් නැහැ. අවස්ථාවක් නැහැ තවම. රයිට්. 7 ආව මම එන්ට්‍රි එක ගත්තා. බලමු ඒක කොච්චර දුරට සාර්ථක වෙනවද නැද්ද කියලා. රයිට්. හරි. ඒකත් වින් කරා. ඔයාලට පේනවා මම ඒකත් මෙතනින් W විදිහට සටහන් කරගන්නම්. මම එන්ට්‍රීස් 7ක් අරගෙන 5ක් වින් කරලා තියෙනවා. එතකොට ඔයාලට පුළුවන් මේක විනින් ඇකියුරේට් එක කොහොමද කියන එක තේරුම් ගන්න. රයිට්. මම මේ ටික ටෝටල් කරාම මට මෙතන $26.743 මෙන්න මේ කියපු ලාභය ලැබිලා තියෙනවා. ඒ වගේම මෙන්න මෙතනට එකතු වෙලා තියෙනවා $26.58ක් මේක මේ 58 කියන්නේ මම හිතන්නේ සත ගණන් වල එන බැලන්ස් එකත් එක්ක එකතු වෙලා ආසන්නයට වටයලා ආපු වගයක් විය යුතුයි. රයිට්. ඉතින් ඕක තමයි ස්ට්‍රැටජික් එක. මතක ඇති කොළ පාටින් 6/7 එන්ට්‍රි එක ගන්න ලොකු ප්‍රශ්න නැහැ. ලොකුවට හිතන්න එපා. ලොකු වේට් එකක් ඔලුවේ තියාගන්න එපා. මනි මැනේජ්මන්ට් එක ගන්න. තමන්ගේ කැපිටල් එකෙන් 4න් එකක් වගේ දාගන්න රිස්ක් කැපිටල් එකට වැඩේ කරගෙන යන්න. ඒතකොට ඒ වගේ දැන් මම ඔයාලට පෙන්නන්න. සාමාන්‍යයෙන් මෙතන අපි $10ක් දැම්මම රිස්ක් කැපිටල් එක ඔයාලට ඒත් මෙතන $5ක් ඇවිල්ලා 10න් 5ක් පින් කරනවා කියන්නේ $5ක් ඇවිල්ලා. රයිට්. ඩොලර් මෙන්න මේ වගේ තමයි ස්ටේක් ගන්න තියෙන්නේ එහෙනම්. රයිට්. ඒක ඉතින් මේ වගේ දෙකක් ගත්තා නම් දවසට ඔයාලට $10ක් නිකම්ම ඇවිල්ලා තියෙනවා. රයිට්. ඉතින් ඒක ඔළුවේ තියාගන්න ප්‍රැක්ටිස් කරන ඩෙමෝ එකේ රියල් ඇප්ලයි කරන්න හොඳ ගමනක් යන්න. ඉතින් ඕක තමයි අද වීඩියෝ එක. අද පාඩම ඕක තමයි. මොනවා හරි ප්‍රශ්න තියෙන අය ඉන්නවා නම් ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න. WhatsApp numbers තියෙනවා. කෝල් කරන්න පුළුවන්, මැසේජ් කරන්න පුළුවන්, normal calls ගන්න පුළුවන්. ඕනම දෙයක් අහන්න නොමිලේ දෙන්න පුළුවන්. ඕනම දෙයක් ඔයාලට දෙනවා. ඒ වගේම නොමිලේ දෙන්න පුළුවන් හැමදේම දීලා තියෙනවා ගොඩක් අයට. කිසිම තරගයක් නැහැ මගේ කවුරුවත් එක්ක. ඒ නිසා හැමෝම එකතු වෙලා යන ගමනක් තමයි ප්‍රාර්ථනා කරන්නේ. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙන බලාපොරොත්තු වෙමින් අදට ඔයාලගෙන් සමුගෙන යන්න තමයි සූදානම් වෙන්නේ. නැවතත් ඔයාලට මතක් කරන්න ඕන channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා bell icon එකත් ඕල් කරලා තියාගන්න. පුංචි ලියමක් ඒක. ඉතින් අදට ඔයාලගෙන් සමුගෙන යන්න නැවතත් අලුත් දවසක අලුත් පාඩමක් එක්ක හම්බෙන බලාපොරොත්තු වෙමින් ඔයාලා හැමෝටම සුබ දවසක්, ජයග්‍රාහී දවසක්.